යනවා යනවා ඉවරයක් නෑ. හුප්. ඈ මට පුළුවන් මට පුළුවන් මට පුළුවන්. අයියේ මං ගියා. ඈ ආන් අර ගියා. මට පුළුවන් මට පුළුවන් නෙවෙයි තොට පුළුවන් යන්න. බය වෙන්න එපා අයියේ, අයියාවත් යන්න කලින් මං අයියාව බේරගත්තා. නැගිටින්න නැගිටින්න. කනවනේ ඉතින් ගම. අඩෝ පං හිඳ ඇල්ල. අම්මෝ බෙට්ටේ ලේ ගෑවෙන්නේ මේ වෙලාවට. මේ පාර ගියොත් අනිත් ඇටෙත් ඉවරයි. ඒ මෙතනින් ගියොත් ඇටෙත් ඉවරද බං? අඩෝ මල්ලි මගේ නම් ඇටේ ගැලවෙන්නේ නැතුව බේරුණා බං. අයියෝ අයියේ පොඩි ප්‍රශ්නයක්. මගේ අනිකත් නෑ කියහන්කෝ. මල්ලිලා බය නැතුව කාහල්ලා මේ පන්නේ දැල්ලේ පත කොරලි. පේනවනේ ඇඟේ සයිස් එක පේනවනේ නේ. මේවා පත කොරලි කාලා හදාගත්ත ඇඟවල් මල්ලි මල්ලි බලන් ඉන්නපා කහන් කහන්. කොරලි බොඩිය. අයියා කිව්වා නේ මේ කොරලි කියලා. මේ දණ්ඩි පැටවුනේ. ඈ කවුද යකෝ මේ දණ්ඩි ටිකට ඇරපු එකා? ඒ කහ තැඹිලි කොණ්ඩ උඹ ලොක්කගේ අලුත් වීඩියෝ එක දැක්කද බං? මොන වීඩියෝ එකද බං? මෙන්න මේ වීඩියෝ එක බං. කොහොමද ඒක? උඹලා ලොක්කගේ වීඩියෝ එකක් බලන්නේ නැද්ද බං? උඹේ අම්මට යකෝ තෝ වෙනවද මට කාඩ් දාලා දෙන්න ලොක්කගේ වීඩියෝ බලන්න නෑ බලන්න නෑ ගාලා මෙතන බැලලා දෙන්නේ. කෙලව ගන්න එපා මට කියලා. මගේ ඔළුව රිදෙනවා යකෝ දෙන්නම පලයන් ට්‍රේනින්. නෑ නෑ අයියේ මේ මුගේ සද්ද වැඩි ඈ. බලපන්කෝ උඹ හින්දා තමයි මේ මං හින්දා නෙවෙයි තෝ හින්දා. අඩෝ අඩෝ ඒ මං යනවා මං යනවා ඒ ඒ බේරගනි කකුල් ලිස්සුවා ඒ මට පීනන්නත් බෑ අයියෝ බේරගනි. අඩෝ මම එනවා හිටපන්. වරෙන් ආයේ ට්‍රේනින් වෙන්න. මෙච්චර කට්ටිය හිනස්සලත් මට තාම කෙල්ලෙක් නෑ කියලා මතක් වුණාම.